ජපන් අතර ප්‍රචලිත බොන්සායි කලාව මේ වන විට මුලෝකයේ සියලුම ස්ථානයන්ම ස්පර්ශ කර හමාරයි. කපුරු කැහෙවත් පොල්ගස බොන්සායි කරන ආකාරය පිළිබඳව අද අපි සාකච්ඡා කරන්නට සූදානම්. මුලින්ම කපුටු හොටේක ආකාරයකට වර්ධනය වූ පොල්ගෙඩියක් තෝරා එහි මුල්ලට හානයක් නොවන පරිදි සියුම්ය පොල්ලලි ඉවත් කරගන්න. එම පොල්ලලි ඉවත් කරගත් එම ගෙඩිය මාසයක් පමණ කාලයක් තෙතමනය රැඳෙන පරිදි නඩත්තු කළ යුතුය. එසඳහා පරණ මේස් හෝ එවැනි රිදි කැපැල්ලක් මාර්ගයෙන් ඔතා ජලමඳුනක බහා තබන්න. එසේ බහා තැබූ එම පොල් පැලය සුදුසු රෝපිත මාධ්‍යක වගා කරන්න. ඒ සඳහා රෝපණ මාධ්‍ය සකසා ගැනීම සඳහා සම අනුපාත මිශ්‍රණයන් ගැනියුත් කොම්පෝස්ට් ගගේ වැලි අඟුරු රළුගල් හා සියුම්ගල් සම අනුපාත මිශ්‍රණයන්ගෙන් මිශ්‍ර කර සියුම් කොටස් පහලට සිටිනසේ බඳුන්ගත කරන්න. බඳුන්ගත කිරීම සඳහා සාමාන්‍යයෙන් මාස දෙකකට පමණ ආසන්න කාලයක් ගතගොන අතර බඳුන්ගත කිරීමෙන් පසුව එය ප්‍රොපගේට් කිරීම සිදු කිරීම වැදගත් වේ. එයින් තෙතමනය ආරක්ෂා කර ගැනීම සඳහා ඉමහත් රුකුලක් වේ. ප්‍රොපගේට් කිරීම සඳහා පොලිතීන් ස්වල්පයක් පාවිච්චි කර හැකි.